ආයුබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවසහය ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳුරුවන් ඉදිරිමාන ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය අගමැතිගෙන් වැටු වැඩිවීම කොටස් දෙකකින් ගුරු වර්ජුනේ ගැන අවසන් තීන්දුව හෙට වීගොවීන් සඳහා කාබනික පොහොර බෙදා දීම හෙට සිට ඉන්දියාවේ සිට කාබනික පොහොර නැවක් අද කොළඹ වරායට කාබනික පොහොර තීන්දුව වනවනා ඉන්නේ නැතුව ක්‍රියාත්මක කරන බව ඇමති චමල් කියයි පොහොර ඉල්ලා අද ගොවීන්ගේ විරෝධතා කලබලයට කොරස් කටෙත් අත දා ගන්න බැරි වූ කාබනික පොහොර තීන්දුව කබලෙන් ගෑස් ලිපට වැටුණු ජනතාවගේ ඇඟමතින් ඩීසල් සහ පෙට්‍රල් ගෑස් බවුසර් ඇමති ගම්මන් පිලගේ කොන්දට බර වැඩි වෙයිද වැඩ නැවතුණු ගුවන්තොටුපළ PCR පරීක්ෂණාගාරය සහ කොරෝනා මාෆියාව ඇවිදින මන්තිරු වෙනුවෙන් දිවිහිමියෙන් ගුටි බැට හුවමාරු කරගත් සභාපති සහ හිටපු සභාපති තිදෙනකු රෝහලේ මුදල් අච්චු ගැසීමෙන් රටට වැරදුණු හැටි ආචාර්ය හර්ෂද සිල්වා පෙන්වයි පාසල් විවෘත කරන්න සියලු දෙනාගේ සහය අවශ්‍යයි විශේෂඥ වෛද්‍ය චන්නද කියයි විශ්වවිද්‍යාල සිසුන්ට එන්නත් කරන අනිවාර්යයි නොවැම්බර් සිට විශ්වවිද්‍යාල ඇරඹීමට සූදානම් ජේෂ්ඨ මහාචාර්ය සුදන්ත ලියනගේ කියයි දේශීය පුවත්වතයි ප්‍රථමයෙන් අවධානය ගුරු විදුහල්පති ගැටලුව පිළිබඳ අද විශේෂ සාකච්ඡාවක් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සමග පැවැත්ුණා. එෙහිදී ගුරුවරුන්ගේ වැටුප් වැඩිවීම අදියර දෙකක් යටතේ ලබා දීමටයි අග්‍රාමාත්‍යවරයා යෝජනා කර ඇත්තේ. එම යෝජනාව පිළිබඳ තමන්ගේ අවසන් තීන්දුව හෙට ලබා දෙන බවයි ගුරු විදුහල්පති සංගම් පවසන්නේ. අදවන තෙක් දින 93ක් තිස්සේ තම වැටුප් ගැටලුව මූලික කර ගනිමින් එගෙන්වීම් කටයුතු වලින් නිවත් වූ ගුරු විදුහල්පති වෘත්තීය සංගම් සහ තවත් වෘත්තීය සංගම් කිහිපයක් අද අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා හමු වුණා. ඒ අරලියගහ මන්දිරයේදී ඒ ගුරු විදුහල්පති වැටුප් ගැටලුව පිළිබඳව සාකච්ඡා කිරීමටයි. අපි එදා 2008 වෙනකොට අධිකරණයට ගිය වෙලාවේදී හිටිය ගුරුවරු 181. අද ඉන්නවා 247. විදුහල්පතිවරුන් සමග 12000ක් එක්ක අද 260000 උතර ප්‍රශ්නයක් බවට පත් වෙලා තිනවා. ඒ වගේම ගුරුවරුන්ගේ ඒවා කාලේ වැඩි වෙන තරමට ඉන්ක්‍රිමන්ට් එකේ ගන්නත් වැඩි වෙමින් යන. ඒ නිසා තමයි වරින් වර ඉස්සරහට යනකොට මේක මේ බිලියන 72ක ප්‍රශ්නයක් බවට පත් වෙන්නේ සුබෝධිනී වාර්තාව අනුව 2018 වාර්තාව අනුව බිලියන 28ක් බවට පත් වෙලා තියෙනවා. පළවෙනි දැනට යෝජනා වීදී ඉදිරිපත් වී තිබෙන පාර්ලිමේන්තු ඉදිරියට අයවැය ලේඛනයේ එලෙසේ පළවෙනි කොටස හැටියට ගෙවීමත් දෙවෙනි වාරයේ ඉදිරිපත් කරන ඊළඟ ජනවාරි මාසයේ ක්‍රියාත්මක වෙන අයවැයේදී ඒකාබද්ධ කරලා එතකොට කොටස් දෙකක් වශයෙන් මේ කටයුතු නිම කිරීමයි එකඟතාවය. සකච්ඡාවෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කළ වෘත්තීය සංගම් දෙකමාරක් තුනකට අසන කාලයක් මේ සාකච්ඡාව සිදු වුණා. අමාත්‍ය අනුකමිටු වාර්තාව අධියර අතරක් වෙනුවට එක අධියරකින් ලබා දීම කියන එක තමයි අපේ ප්‍රධාන ඉල්ලීම. ගරු අග්‍රාමාත්‍යතුමා දිගින් දිගටම සාකච්ඡා කරලා අවසානයේදී සඳහන් කළේ ඒක අධියර දෙකකින් දෙනවා කියලා. අධියර තුනෙන් එක අධියරක් ජනවාරි මාසෙත් අධියර දෙකයි තුනයි. ඒක 2023 ජනවාරි මාසෙත් දෙන්න. මේක තමයි ඔවුන්ගේ පැත්තෙන් ප්‍රකාශ කරන ලද තීරණය. අපි ගුරු විදුහල්පති වෘත්ති සමිති සම්දානයේ ලෙස අපි අවසන් එකඟතාවයේ හෝ එයට විරෝධතාවයේ හෝ පළ කරලා නැහැ. අපි අපේ සම්දානයේ ලෙස හෙට දවසේදී එකතු වෙලා නැවත එක් රැස් වෙලා දීර්ඝ ලෙස සාකච්ඡා කරලා අපේ ක්‍රියාමාර්ග පිළිබඳව අපි තීරණය කරනවා. දැනට ගෙන ඇති කිසිදු ක්‍රියාමාර්ගයක් අත්තිටුවන්න හෝ නතර කරන්න අපි කිසිදු තීරණයක් අරගෙන නැහැ. මේ ක්‍රියාමාර්ග ඉදිරියට යෑම හෝ අත්තිටුවීම හෝ පිළිබඳව තීරණය අපි හෙට දවසේ දීර්ඝ ලෙස සාකච්ඡා කරලා ගනු ලබනවා. විවිධ විදුහල්පති සංගම්, ගුරු සංගම්, මස් රාත්තල මිල්ල හිටියා ආණ්ඩුව මේක තමන්ගේ කාලය තුල කරන බව අපි දිගින් දිගටම කිව්වා. මේක විශ්වාස නොකර අනවශ්‍ය අරගලයකට ගුරුවරු ඇදලා දාලා පාසල් දරුවන්ගේ අධ්‍යාපන කටයුතු අඩාල කරමි කරේ නම් ළමයිගේ පැත්තෙන් අපි බලනවා නම් ඉතාම සාපරාධී ක්‍රියාවක් මේක ඉටුකරන්න තිබිච්ච එකක් මේක ඉටුකරන්න
දුන්නේ නැතුව ආණ්ඩුව පස්සට ඇදලා දැම්මෙත් මේ අරගලයේ කොටස් කරුවමයි දින 93ක් තිස්සේ ගුරුවරුන් දරුවන්ට ඉගෙනීම් කටයුතු වලින් ඉවත් වූයේ වසර 24ක් පුරා පැවත එන තම වැටුප් ගැටලුවට විසඳුම් ඉල්ලමින් වසර 24ක් තුල රජ්‍යවල් ගණනාවක් බලයට පැමිණියත් ගුරුවරුන්ගේ ගැටලුව විසඳීමට කිසිදු රජයක් සමත් වූයේ නැහැ වසර 24ක වැටුප් ගැටලුවේ අවසන් අදියර ලෙස ගුරුවරුන් තෝරාගත්තේ වර්ජුණයයි කොවිඩ් වලින් බැටකෑ දරුවන්ට ගුරු වර්ජුණයේ හේතුවෙන් අමාරුවෙන් සිදු කරගෙන ගිය ඔන්ලයින් අධ්‍යාපනයත් අහිමි වුණා. සාමාන්‍යයෙන් පාසල් වාරයකට තිබෙන්නේ මාස 3යි. ගුරු වර්ජුණයටත් දැන් දින 93ක්. ඒ කියන්නේ දරුවන්ට එක් වාරයක අටවාගත් ඔන්ලයින් අධ්‍යාපනයත් අහිමි වෙලා. ගුරුවරුන් ලෙස ඔවුන්ගේ ඉල්ලීම සාධාරණයි. එම ඉල්ලීම් ගැන සලකා බැලීමටත් රජයක් ලෙස කටයුතු කිරීම ඉතාමත් වැදගත්. ඒ මොනවා කොහොම වුණත් ගිරේට අහු වුණු පුවක් ගෙඩිය වගේ අවසානයේදී තැලෙන්නේ දරුවන්. ගුරු ගැටළු විසඳන්නට ඕනේ. ඒක අවශ්‍ය දෙයක්. ගුරු ප්‍රශ්න විසඳන අතරතුර දබන්ගේ ප්‍රශ්න විසඳන්නට ඕනේ. මේකයි අගමැතිතුමාට කිව්වේ. මේ රටේ ළමයි නිකමුම් කරන්න බෑ මේ ගුරු සටන තුර. කොමාරි මේ ගුරුවරුගේ ගෙන්නලා සාකච්ඡා කරම නිමාවකට පත් කරන්න ඕනේ කිය. තම තමන්ගේ න්‍යාය සම්ප්‍රදායන් මතයන් පැත්තකට පොඩ්ඩක් අමතක කරලා මේ රටේ මේ දරුවෝ ගැන කල්පනා කරලා ඇත්තෙන්ම අපි බෙදාගත්තොත් වෙන්ුණොත් මේක වන්දි ගන්න දරුවන්ටයි සියලුම ගුරු භවතුන් ඉල්ලීමක් කර අපි නම් සීලි වෙලා දරුවන්ගේ අනාගතය දිහා බලලා මේ දරුවන්ට සහනයක් ලබා දෙන්න අපි එකමෙන් කටයුතු කරමු එනිසා අපි ඉල්ලීමක් කරනවා වෘත්තීය සමිතියේ පැවැත්මට කටයුතු කිරීම නෙමෙයි දරුවන්ගේ පැවැත්මට කටයුතු කරන්න කියන එකයි මේ දරු සම්පත අපි සුරකින්නට ඕනේ දරු සම්පත සුරකිවෙ නැත්තම් මං හිතනවා දරු සම්පත නිකන් වන සම්පත බවට පත් වෙන්න බැරි වෙන එකක් නෑ මහකන්නේ ආරම්භ වීමට ඇත්තේ තව දින කිහිපයක් පමණයි දැන් අපේ රට පොහොර ප්‍රශ්නය තුල කරවටක් එරිලා අද ඉන්දියාවෙන් පොහොර නැවක් වරායට ආවා අපේ රටේ සමස්ත වී වගාවට මේ පොහොර නැව ප්‍රමාණවත් වේද නැද්ද කියන්න කවුරුත් දන්නේ නැහැ. ඇත්තටම අපට වැරදුනේ කාබනික පොහොර කියන අපූර්ව සංකල්පය නිසා නොවේ. සැලසුමක් නැතිව හදිස්සියේ කාබනික පොහොර කියන කොරස් කටේ අත දාන්න ගිය නිසායි. අද රට පුරාම ගොවියන් උද්ඝෝෂණය කරනවා. මේ හදිස්සියට කොරස් කටේ අත දා ගන්න බැරි වූ කාබනික පොහොර කතාවයි. කාබනික පොහොර වගාවට රටක් හැටියට හැම කෙනෙකුම එකඟයි කාටවත් රසායනික පොහොර එක්ක වහකන්න ඌමනාවක් නැහැ නමුත් හිතුමතේ මොනම පොහොරක්වත් පසට යොදන්න බෑ ශාකයට අවශ්‍ය පොහොර මොනවද කියලා මූලික ශේස්ත්‍ර සමීක්ෂණයක් කළ යුතුයි අවශ්‍ය මූලද්‍රව්‍ය සේම පොහොර ප්‍රමාණය තීරණය කළ යුතුයි මේ ඒ පිළිබඳව සියතට කතා කළ පෙරදිනිය විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්ය ආචාර්ය වර්ෂී ශමිලා දන්දෙනිය ශාකයකට පෝෂණය ලබා දෙන පොහොර යොදන විට ඒ රසායනික හෝ කාබනික හෝ වේවා අපි යොදන ප්‍රමාණය ගැන තීරණය කරන්නට කරුණු කීපයක් සලකා බලනවා. එකක් තමයි ශාකයකට අවශ්‍ය පෝෂක ප්‍රමාණය. පස තුලදී පෝෂක නිදහස් කරන කාර්යක්ෂමතාවය. පාංශු පෝෂක සංචිතය පවත්වාගෙන යෑම සඳහා අවශ්‍ය කරන පොහොර ප්‍රමාණය ක්ෂේත්‍ර පරිශන කරලා තමයි ප්‍රමාණය නිර්ණය කිරීම සිදු කරනු ලබන්නේ. අපි කාබනික පොහොර කිලෝ 100ක් යෙදුව විට එහි ඇති පෝෂක වලින් 65%ක වගේ ප්‍රමාණයක් තමයි එම කන්නේ තුලදී උපරිමයෙන් ශාකයකට ලැබෙන්නේ. රසායනික පොහොර වල කාර්යක්ෂමතාවය ඉතාම ඉහළ බවත් මතක තබා ගන්න ඕනේ. අපි පෝෂක කළමනාකරණයේදී රසායනික පොහොර වෙනුවට කාබනික පොහොර එක්වරම නිර්දේශ මාරු කිරීමේදී සුළු ගණනය කිරීමකින් පමණක් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. කාබනික පොහොර අතිවිශාල ප්‍රමාණයක් අවශ්‍යයි. මේ කාබනික පොහොර අපේ තිබෙන විවිධාකාර වූ කෘෂිකාර්මික පද්ධතීන් වලට එකම වර්ගයේ පොහොර යෙදීමේ හැකියාවකුත් අපිට නැහැ. රට තුල කාබනික පොහොර නිෂ්පාදනය මේ වෙන විට තිබෙන ප්‍රමාණය ගැනත් හරියාකාර අවබෝධයක් තිබූ බවක් පෙනෙන්නට නැහැ. කාබනික පොහොර රටින් ආනයනය කරන්නට වෙන බව හොඳාකාරවම දැන දැනම තමයි මේ තීරණය ගන්නට ඇත්තේ කියා තමයි සිතෙන්නේ. හිටි ඇටියේ කරන්න ගත තීරණයක් නිසා ලොකු අමාරුවක දැන් මේ වෙනකොට වැටලා තියෙනවා. හෙට සිට අවශ්‍ය කාබනික පොහොර ලබා දෙන බව කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා පවසනවා. අම්පාරෙන් හෙට ආරම්භ වීමට නියමිත කාබනික පොහොර බෙදා දීම අනුරාධපුරය පොළොන්නරුව ඇතුළු ප්‍රධාන දිස්ත්‍රික් ඔස්සේ සිදු කරන බවයි ඔහු පවසන්නේ. අද ඉන්දියාවෙන් පොහොර නැවක් කොළඹට ආවා. චීනයෙන් ආපු නැවේ තිබුණු කාබනික පොහොරවල බැක්ටීරියා නිසා හරවල යව්වා. ඇත්තටම මොනතරම් කාබනික පොහොර ප්‍රමාණයක් කුමන ශාකවලට අවශ්‍යද කියන එක නිශ්චිතව දන්නේ නැති බව පැහැදිලිව පේන්න තියෙනවා. අද දිවයිනපුර ගොවීන් පොහොර ඉල්ලලා වීදි බැස්සා.
තේ දැල්ල කහපාට වෙන එක වලක්වන්න යම් ප්‍රමාණයකට හෝ රසායනික පොහොර ගේන්න වෙනවා. ඒ කියන්නේ රසායනික පොහොර ගැසට්ටුවෙන් භාගයක්වත් රිවර්ස් කරන්න වේවි. මේ මහ කන්නේ කෙසේ වෙතත් ඊළඟ යල කන්නේදී පොහොර හිඟය සහ පලිබෝධනාශක ගැටලුවත් එක්ක අස්වනු වලට කුමක් වේවිද කියලා බලා ගන්න පුළුවන්. එදාට ස්ථාලේන් අශ්වය පැන ගිහින් තියෙන්න පුළුවන්. කාබනික පොහොර තීන්දුව වනවනා හිටියා නම් කවදාවත් ක්‍රියාත්මක කරන්න හැකිවන්නේ නැති බව අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා පවසනවා. මෙහිලා ගොවියන්ගේ විශ්වාසය දිනා ගැනීමටද රජය ක්‍රියා කළ යුතු බවයි අමාත්‍යවරයා පවසන්නේ. ඔහු මේ බව ප්‍රකාශ කළේ ශ්‍රී ලංකා මහවැලි අධිකාරිය මගින් ක්‍රියාත්මක කළ වාරි සෞභාග්‍ය සනිවේදන කේන්ද්‍රය විවෘත කිරීමේ අවස්ථාවට එක් වෙමින්. මැතිවරණ ප්‍රකාශනයේ නැත්නම් ප්‍රතිපත්ති ප්‍රකාශනයේ ඉතාමත්ම පැහැදිලිව කියලා තියෙනවා හරිත කෘෂිකර්මාන්තයක් ගැන. වස විසෙන් තොර ආහාර නිෂ්පාදනය කිරීම සඳහා අවශ්‍ය වැඩපිළිවෙළ සම්පන්න. ඒ නිසා එතුමා හදිස්සියේ වුවත් එකපාරටම කාබනික පොහොර යොදලා වගා කරන්න තීන්දුවක් ගත්තා. ඉතින් එවැනි තීන්දුවක් වනවනා හිටියොත් අවදාකත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. අපට යම් මේ අවුරුද්දේ යම් යම් ප්‍රශ්නවලට මුහුණ දෙන්න සිදු වෙයි. ගොවි මාත්‍රුන්ට තවම මේ පිළිබඳ හරි විශ්වාසයක් නැහැ. පෙළඹවීම නිසා නොමග ගිය පිරිසකුත් ඉන්නවා. අපි ඒ අය දිනාගත යුතුයි. නිසා අපිට අභියෝගය අස්වැන්න වැඩි කරගත්තට වැඩක් නැහැ. ඒ අපි ගන්න නිෂ්පාදන වලට රසායනික පොහොර එකතු කළා. අස්වැන්න ලබා දීලා අපි ආහාරයට ගන්න ඕන. නිසා අපි කාගේත් වගකීමක් තියෙනවා. ඉස්සරනම් ජනතාව වැටුනේ කබලෙන් ලිපට මෙවර කබලෙන් වැටුනේ කෙලින්ම ගෑස් ලිපට අද හිට ඩීසල් හා පෙට්‍රල් බවුසර් අපේ හිස මතින්ම ගමන් කිරීමටත් නියමිතයි ඉතිහාසයේ නරකම බඩු මිල වැඩිවීම නිසා අද ජනතාව මෙරි මෙරි උපදිනවා සෑම විපක්ෂයක්ම බලය ගන්න සටන් කරනකොට කියන ජනප්‍රියම කේමන අපි ආවම බඩු මිල අඩු කරනවා බඩු මිල අඩු කරන්න බැරි නම් ආණ්ඩු මොකටද කියන කතාව මේ කතාව අපි බන්දුල ගුණවර්ධන උදේ ගම්මන්පිල කියන මහත්වරුන්ගේ නිතරම අසා තිබෙනවා අද කතාව මීට වෙනස් මේ දෙතුන් දෙනා ඉතා පැහැදිලිව කියනවා ලෝක වෙළඳපළ මත තමයි ආනයනික භාණ්ඩවල මිල නියම වන්නේ කියලා බැරි නම් ආණ්ඩු මොකටද කියලා එදා කියපු අයගේ කතා අද එහෙම වෙනස් වෙලා ආණ්ඩුව භාණ්ඩ මිල පාලනයට කලි ගැසට් ගහන එකයි රිවර්ස් කරන එකයි ගැසට් ගහලා රිවර්ස් කරපු වේගෙටම භාණ්ඩ මිල ඉහළ ගියා
අදවන විට සහල් සීනි පරිප්පු කිරිපිටි පාන් පිටි කියන අත්‍යවශ්‍ය භාණ්ඩ මිල ඉහළ යාම විතරක් සැලකුවොත් අඩුම ගානේ එක පවුලකට රුපියල් 6-7000ක අතිරේක ආදායමක් අවශ්‍ය වෙනවා. ගෑස් මිල ඉහළ දැම්මේ එකට එකකින්. දැන් අඩුම ගානේ මේ යන විදිහට සාමාන්‍ය පවුලකට එක් මාසයක් වෙනුවෙන් රුපියල් 10000ක විතර නව ආදායමක් අවශ්‍ය වෙනවා. කවුද මේ 10000 දෙන්නේ? එදා වේල කුලියක් කරගෙන ජීවත් වුණ මිනිසුන්ට මොකද වෙන්නේ? මෙහෙම වාතාවරණයක් මතයි අද ඇමති බැසිල් රාජපක්ෂ මහත්මයා කියන්නේ රටේ සාගතයක් ඇති වෙන්න ඉඩ දෙන්නේ නැහැ කියලා. දේශීය නිෂ්පාදන නංවල අඩු මුදලට රටේ ජනතාවට අවශ්‍ය දේ ලබා දීමට මේ අයවැයෙන් සැලසුම් කරනවා කියලා ඔහු කියනවා. නමුත් සමහර දේශපාලනඥයින් සෙම ජනතාවත් අද රට වැටි ඇති අගහ දේ පිළිබඳව දක්වන්නේ මීට වෙනස් අදහසක්. අද හිට පෙට්‍රල් ඩීසල් ඉන්ධන මිලත් ඉහළ දමාවේ. ඇමති ගම්මන් පිල්ලගේ කොන්දට බර වැඩි වුණ ගමන් ඉන්ධන මිල වැඩි වෙනවා. එහෙම වුණොත් බස් ගාස්තුවේ සිට සියලු ප්‍රවාහන ගාස්තු සමග භාණ්ඩ මිල ඉහළ යනවා. පාන් ගෙඩියේ තේකේ බත් පැකට් එකේ ඉඳලා දැන් මිල ඉහළ ගින් අවසන්. කිරිපිටි ආනයන කරුවන් මෙතෙක් අපිට කිරි දීලා තියෙන්නේ කිලෝ එකක් රුපියල් 75ක් අඩුවෙන් බව ඇසුවම පුදුම හිතුණා. මේ තරම් බෝධිසත්ව ගුණ ඇති ආනයන කරුවන් ඉන්නවද කියලා. මිල ඉහළ දාන්න දීලා තාම කිරිපිටි ටික වෙළඳපළට දාන්නේ නැතුව තියාගෙන ඉන්නවා. එකට එකක් වැඩි කරපු ගෑස් සමාගම් මුළු රටට සහ ආණ්ඩුවටම ගෑස් වල හයිය පෙන්වුවා. දැන් ආප්ප පිට්ටු පමණක් නෙමේ රොටි කෑල්ලේ මිල දුප්පත් මිනිසුන්ට දැනෙනවා. 5 ස්ටාර් වලින් 3 වේල කන අයට මේක ප්‍රශ්නයක් නෙවෙයි. බොහෝ දේශපාලනඥයින් අද මේ පිළිබඳව විවිධ අදහස් පළ කළා. දැන් බලනකොට වැඩ කරන අපේ විරුවා වෙනුවට වැඩි කරන අපේ විරුවා කියලා 69 ලක්ෂයට ඒ ගායනය සංශෝධනය කරලා ගායනය කරන්න සිද්ධ වෙලා තිබෙනවා. අරුන්දික ඇමතිතුමා ඊයේ කියනවා බඩු මිල වැඩි කරේ නිලධාරීන්. ආණ්ඩුවට නිලධාරීන් පාලනය කරගන්න බැරනම් මොකටද ඔය ඇමතිකම? ඕක අර දංකොටුවේ පුංචි ළමයකට දුන්නා නම් ඉවරනේ අරුන්දික මහත්තයෝ. මේ වතුර රත් වෙනකොට කකුලුවට වෙන දේ තමයි ජනතාවට මේ ආණ්ඩුවේ දැන් අනුගමනය කරන ප්‍රතිපත්ති වුණුව වෙන්නේ. ජනාධිපතිතුමා ඉල්ලීමක් කර මේ ඉන්ධන මිල වැඩි කිරීම කරන්න එපයි කියලා. මුදල් ඇමති බැසිල් රාජපක්ෂ මහත්මයා විසින් නොවැම්බර් 12 පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කරපුවාම අපිට බලා ගන්න පුළුවන් අපේ ඉදිරි වැඩපිළිවෙල මොකද්ද ඉදිරි ගමන මොකද්ද කියන එක. අද මිල පාලනයක් නැහැ. දැන් ඉතින් දාන දෙන්න විතරයි තියෙන්නේ. මැරිලා ආණ්ඩුව. මුදලාල්ලා සමාගම් සහ කූට ව්‍යාපාරිකයන් පාලනය කරන ආණ්ඩුවක් හදන්න නෙවෙයි. මේ රටේ මිනිස්සු ඡන්ද දොන්නේ. දේශපාලන අධ්‍යක්ෂින් අම්බාරය තුල සහ අපි වියත් මගේ නැති වුණාට අපි වියපත් අය. පාරිභෝගිකයාට වැඩක් තියෙනවද? ලාබෙට බඩු හම්බෙලා කොරෝනා වලින් මැරුණොත් නිකම් නිකම් yes sir yes sir yes sir කියන වර්ගයේ උන්නේ උන්න නිසා මේ ආණ්ඩුව හරි පිළිලේ ගියේ නැද්ද? පෙරදුණු අවස්ථා නැතුව නෙවෙයි. නෙළුම් පොහට්ටුවට වැඳගෙන ගිය ජනතාවාද AI ගේ අම්මා මුත්ත මතක් කරන තත්ත්වර තමයි පත් වෙලා තියෙන්නේ. ඉදිරියට එන්න නියමිත අයවැයදී සහ ලබන අවුරුද්දේ මුල් භාගයේ පවත්වන්නට සැලසුම් කරන පළාත් සභා මැතිවරණ ඉලක්ක කරගෙන ඉදිරියේදී අර ජනතාව රවට්ටන බඩු මිල අඩු කිරීම සඳහා මෙසේ ඉහළ මිලකින් බඩු මිල වැඩි වෙන්න ඉඩ දුන්නාය කියලා අපට සැකයක් තියෙනවා. මේ ඇමතිවරු රටේ ජනතාවට විහිළු සපයමින් ඉන්නවා. රටේ ජනතාව 3 වේලක් කන්න බැරුව ඉතාමත් අසරණ භාවයට පත් වෙලා තියෙනවා. ආණ්ඩුවේ මන්ත්‍රීවරයෙක් වුණත් මම විශ්වාස කරනවා මේ අද වෙනකොට පවතින භාණ්ඩ මිල අපේ රටේ සාමාන්‍ය ජනතාවට දරා ගන්න අමාරු තත්ත්වයක් තියෙනවා. රුපියල් 7-8000ක භාණ්ඩ මිල ඉහළ යනකොට ජනතාව කබලෙන් ලිපට නෙමෙයි ලිපෙනුත් පල්ලෙහාට වැටෙන තත්ත්වයකට පත් වෙලා ජනාධිතුමා පත් කර ගන්නකොට කිව්වේ වැඩ කරන විරුවා එන්න රටට අපි පෙන්වන්නම් කියලා. අද මුළු රටටම පෙනිලා තියෙන්නේ මේ වැඩබැරි ටාසන් කියලා. වෙළඳ ව්‍යාපාරිකයෝ අද මේ රජය බයිට් එකට අරන් තියෙන්නේ. සිත් කිරිත් නැත පිටි කිරිත් නැත දරුවෝ ටික අසරණ වෙලා ගෑස් මිල නැග බඩේ ගින්දර ඉසේ ගින්දර ඇවිලිලා ප්ලේන් ටිකට් සියලු දේවල් මිලයි තව පටි තද කළා. කපේකට මේ වගේ රජයක් අම්ම පා නැත බිහි වෙලා. දේශපාලනඥගේ කතා මොනවා වුණත් ජනතාවගේ කොන්ද මතට ඇමති ගම්මන් පිල්ලගේ වගේම බර දරන්න බැරි දවසක් එනවා. එදාට දේශපාලනඥගේ කොඳු වලට තෙල් ගාලා අත ගන්න වෙයි කියලයි මේ ඇහෙන කතත් එක්ක අපට හිතෙන්නේ. හිතා ගන්න බෑ මේ ගෑස් අද තිබ්බ මිල නෙමෙයි හෙට එකට එකක් ගණන් ගියානේ. මිනිසුන්ට මේක දරා ගන්න අමාරුයි. අහන බාණ්ඩ මිල වැඩි. අපේ පැත්තෙන් බැලුවම දැන් අපේ පඩියක් ඒවා මොනවත් මේ ඒ විදිහටමනේ තියෙන්නේ. දැන් දිගින් දිගට මේ තත්ත්වය උදා වුණොත් එහෙම අපිට ජීවත් වෙන්න අමාරුයි. රෑට ටීවී එක බලලා උදේට මේ යනකොට මේ කඩේ මුදලාලි කියන්නේ වෙන ගන්න. පාම්පිටිවත් නැහැ අඩුමතරම කිරිපිටිද පාම්පිටිවත් නැහැ ඉතින් හොයා ගන්න. නිෂ්පාදකවරුන් තාම එළියට දීලා නැහැනේ බඩු. ඒවා ඒකට තාම හංගන් ඉන්නවා. මම හිතන්නේ කිරිපිටි මේ ව්‍යාජ විදිහට ඒකට මාව පෙන්නනෝ මේ බඩු නැහැ කියලා.
මධ්‍යම පාන්තිකයත් අනාතම අනාතයි. දුගී දුප්පත් මිනිහා ඊට වඩා අනාතයි. පොහොසත් මිනිස්සු කොටසකට විතරක් ගැළපෙන ආර්ථික රටාවක් විතරයි මෙතන තියෙන්නේ. රාජ්‍ය පාලනය කරනකොට පාලනයක් නම් කිසිම තැනක නැහැ. මහ පුදුමාකාර කරුමක්කාර පාලනයක තමයි අද මේ රට ගෙනියන්නේ. පාලනයක් කරන්න බැරි ආණ්ඩුව මොකටද මේ පුදුමාකාර පාලනය හැකි ඉක්මනින් අවසන් කරන්න ඕනේ කියන එක තමයි මගේ හැඟීම. බඩු මිල ගැන නම් කතා කරලා වැඩක් නැහැ. අපිත් බොහොම හිතේ වේදනාවෙන් තමයි දවස ගත කරගන්නේ. මගේ දෙයියලාට මේක කරන්න බැයි නම් මං ඉල්ලා හිටිනවා මේක වෙන කෙනෙකුට බාර දෙන්න කියලා කරන්න. මේ විදියට ගියොත් ඉතින් අපි ජීවත් වෙන්නේ කොහොමද මගේ අම්මලාට පුළුවන් නම් මේක වෙන කෙනෙකුට බාර දෙන්න කියලා තමයි මම අල්ලා හිටින්නේ හැම භාණ්ඩයකම මිල ඉහළ යාමට හේතුව ලෙස ආණ්ඩුව ඩොලරය පාවා දෙන බව පාර්ලිමේන්තු මන්ත්‍රී ආචාර්ය හර්ෂද සිල්වා මහතා පවසනවා එහෙත් යථාර්ථය ඇත්තේ ඉබාගාතේ අච්චු ගැසූ මුදල්වල බවයි ඔහු පවසන්නේ ආර්ථික විද්‍යාවේ මූලධර්මයක් තමයි මුදල් දිගට හරහට අච්චු ගන්නවා නම් ඒ භාණ්ඩ හා සේවාවල වර්ධනයට වඩා විශාල විදියට ඊට වඩා වැඩියෙන් මුදල් අච්චු ගන්නවා නම් එහෙමනම් උද්දමනය නොවැළැක්විය විය හැකි. එතකොට උද්දමනය කිව්වම ඒ භාණ්ඩ හා සේවාන් වන් වලට ගෙවන මිල ඉහළ යන එක එක පැත්තකින් අනිත් පැත්තෙන් ඩොලර් වලට සහ අනිත් විදේශ විනිමයට ගෙවන මිල අනිත් පැත්තේ. එක පැත්තකින් අපි කියනවා මිල ඉහළ යෑම අනිත් පැත්තෙන් අපි කියනවා රුපියල කඩාවැටීම එහෙම නැත්නම් රුපියල අවමානය වීම. අපි දිගින් දිගටම කිව්වා මේක කවදාකවත් මේ සාර්ථක වෙන්නේ නැහැ. ඒ කිව්වා වගේම එය සම්පූර්ණයෙන්ම අසාර්ථක වෙලා ආණ්ඩුවේ වැරදි ආර්ථික ප්‍රතිපත්ති නිසා තමයි විශාල ලෙස සීග්‍රයෙන් මිනිසුන්ට අසාධාරණ විදියට වියදම් කරන්න බැරි ක්‍රමයට මේ බඩු මිල ඉහළ යමින් තියෙන්නේ. මම දැක්කා ගම්මන්පිල මහත්තයා කියනවා අපිට කරන්න දෙයක් නැහැ කියලා. දැන් මේ සහල් මිල පාලනය කරන එකටත් අපිට ආණ්ඩුවට කියන්න පුළුවන්ද අපිට කරන්න දෙයක් නැහැ කියලා. එහෙම කොහොමද කියන්නේ? කිසිම විනයක් නැතුව බිලියන 1500ක විතර ප්‍රමාණයක් මුදල් අච්චු ගහලා මේ මාස 19ට විතර සියලු බාණ්ඩ සේවාවල් වල මිල දරා ගන්න බැරි විදිහට ඉහළ යෑම එකක් කිසිම හැකියාවක් නැහැ රජයට පාලනය කරන්න පුළුවන් වෙළඳ පොලක් හෝ පාලනය කරන්න හරි ආර්ථික වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න. ඔන්න ඔය කාරණා දෙක නිසා තමයි මේ ජනතාවට ඉවසන්න උහුලන්න බැරි විදිහට බාණ්ඩවල මිල ඉහළ යන්නේ. කටුනායක ගුවන්තොටුපළ PCR පරීක්ෂණාගාරයේ විවෘත කෙරුණේ ලංකාවේ ලොකුම කොවිඩ් පරීක්ෂා කරන ස්ථානය කියලයි. රට තුලට එන අයට පැයකින් දෙකකින් PCR කරලා කොවිඩ් තියෙනවද නැද්ද කියලා කියන්න පුළුවන් කියලා හරි ආඩම්බරයෙන් කතා කළා. විවෘත කරලා දවස් 15ක් යන්නත් පෙර කටුනායක PCR පරීක්ෂණාගාරයේ වැඩ නතර වුණා. ඒ වෙනුවට දැන් හෝටල් නිරෝධායනය ක්‍රියාත්මකයි. PCR පරීක්ෂණාගාරයේ වහලා දාන්න ඇත්තටම හේතු වුණේ කුමක්ද? කටුනායකට කඩිනමින් නිවැරදි PCR පරීක්ෂණාගාරයක් අත්‍යවශ්‍යව තිබුණා. ඒ අපේ රටට කොවිඩ් විවිධ ප්‍රභේද ඇතුළු වීමට ඇති ප්‍රධානතම මාර්ගය ගුවන්තොටුපළ නිසායි. කොවිඩ් ආරම්භක අවස්ථාවේ නිරෝධායනයට හෝටල් සේම කන්ද කාඩුත් යොදාගත්තා. පිටරට ඉඳලා එන ඇති නැති හැමෝම හෝටලයක නිරෝධායනයට යන්න කැමති වුණා. ඒ පහසුකම් පිළිබඳව පැන නැගුණු ගැටලු නිසායි. සමහර හෝටල් හිමියන් කොරෝනා ගරානාවක් කරගනිමින් නිරෝධායනයෙන් හොඳට හම්බ කළා. මේ අතර වාරයේදී මගින්ට පහසුවක් දෙන්න ඇමරිකානු ඩොලර් මිලියන 5ක් වියදම් කරලා PCR පරීක්ෂණාගාරයේ කටුනායක විවෘත කළේ ඒ පසුගිය සැප්තැම්බර් 25 වනදායි. ගුවන්තොටුපළ හා ගුවන් සේවා සමාගම හා පෞද්ගලික සමාගමක් ඉදිකිරීම සඳහා මුල් වුවා. විවෘත කරලා මාස භාගයක්වත් ගියේ නැහැ. දැන් වහලා දාලා. දැන් මගින්ව සුපුරුදු පරිදි හෝටල් වෙත යවනවා. කටුනායක PCR පරීක්ෂණාගාරය වහන්න හේතු වූයේ අපද්‍රව්‍ය බැහැර කිරීම පිළිබඳ ගැටලුවක් නිසා කියලා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් අසේල ගුණවර්ධන මහතා පවසනවා. ඒක වහලා නෙවෙයි, ඒ රසායනාගාරයේ තියෙනවා. ඒ රසායනාගාරයට අවශ්‍ය අනුමැතිය ලැබුණාට පස්සේ අපේ තියෙන ක්‍රමවේදයක්. ඒ උන්ට ඒක පටන් ගන්න පුළුවන්. හැබැයි ඉතින් මේක මතක තියාගන්න, මේක පැන්ඩමික් ඒ කියන්නේ අවස්ථාවක අපි ඉන්නේ. ඒකට රෝගියට අපි රසායනාගාර මගින් කරන ටෙස්ට් දිනෙන් දින වෙනස් වෙනවා. ඉතින් එතකොට සමහර ලාවට ඉස්සරහාදී සමායට
එන්න දෙකම අරගෙන එන අය දැන් අපි ටෙස්ට් කරන්න නැතුව ලංකාවට ගන්නවා ඉස්සරහදී තවත් මේවා වෙනස් වෙන්න පුළුවන් ඒ නිසා රසායනගාර වලට අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ උන්ට ඒක නියමිත ඒ අවස්ථරය ලැබුණම උන්ට ඒ රසායනගාරේ පටන් ගන්න පුළුවන් අපද්‍රව්‍ය බැහැර කිරීමේදී තියෙන ගැටලුව ගැක් තියෙනවා ඒක උන් සකස් කරගත්තට පස්සේ බස්නාහිර පළාත් සෞඛ්‍ය දෙපාර්තමේන්තුව විසින් ඒ අවස්ථරය ලබා දෙනවා ඇති එහෙත් යථාර්ථයේ මේ නොවන බවයි සෞඛ්‍ය විද්වත් වෘත්තිවේදින්ගේ සංගමේ සභාපති රවි කුමදේශ් මහතා පවසන්නේ ගුවන්තොටුපළ පරිශ්‍රයේ PCR පරීක්ෂණ අත්තිටවල තියෙනවා පැය 3කින් PCR පරීක්ෂණ වාර්තා ලබා දීම ආරම්භ කරලා අර දින දෙක තුන නිරෝධායනය වන මාෆියාව නවත්තපු දවසේ ඉඳලා දවස් 3ක් යනකොට සෞඛ්‍ය අමාත්‍යාංශය කියනවා මේ ඔන් ඇරයිවල් PCR එක අවශ්‍ය නැහැ අපිට තියෙන ප්‍රශ්නේ තමයි ඒක නැතුව මොකුත්ම කරන්න බෑ කියන ප්‍රතිපත්තිය කීටපු සෞඛ්‍ය අමාත්‍යාංශය එහෙම කියලා හෝටල් නිරෝධායනයට මිනිස්සු බලෙන් ගාල් කරපු ප්‍රතිපත්තියක් තිබ්බ සෞඛ්‍ය අමාත්‍යාංශය ඒ තත්ත්වය නැති කරලා පැය 3කින් ගුවන්තොටුපළේදී PCR වාර්තා දෙන්න පටන් අරන් දවස් 3ක් ඇතුළත අර PCR පරීක්ෂණයේ කිසිසේත්ම අවශ්‍ය නැති එකක් බවට පරිවර්තනය කරන ප්‍රතිපත්තියට ගියේ කොහොමද අපි විශ්වාස කරනවා මේ හෝටල් නිරෝධායනයට තිබ්බ ඉඩ ඇහුරපු නිසා මේ PCR එක අවශ්‍ය නැහැ කියනවා කියන එකත් කොහොම වුණත් අපට කියන්න තියෙන්නේ අපද්‍රව්‍ය බැහැර කරන ක්‍රමය දන්නේ නැතුව PCR පරීක්ෂණාගාරය හදපු හැමෝටම නොබෙල් ත්‍යාගය දිය යුතුයි කියලයි විශ්වවිද්‍යාල සිසුන් COVID-19 අනිවාර්යයෙන්ම ගත යුතු බව ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සුදන්ත ලියනගේ මහතා පවසනවා නොවැම්බර් සිට විශ්වවිද්‍යාල ආරම්භ කිරීමට සූදානම් වන බවයි ඔහු පවසන්නේ. පාසල් විවෘත කිරීම සඳහාද සියලු පුරවැසියන්ගේ සහය එකවන්ව අවශ්‍ය බව විශේෂඥ වෛද්‍ය චන්නද සිල්වා මහතා පවසනවා. මේ අතර නව කොවිඩ් ආසාදිතින් 520 දෙනෙකු හඳුනාගත් බව ජෙනරල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. විශ්වවිද්‍යාල සිසුන් සඳහා කොවිඩ් මර්ධන එන්නත ලබා දීම ඊයේ සිට ආරම්භ කෙරුණා. එම එන්නත් කරන වැඩසටහන එළබෙන සිකුරාදා දක්වා පැවැත්වීමට නියමිතයි. එන්නත් කරන වැඩසටහන අදත් විශ්වවිද්‍යාලවල ක්‍රියාත්මක වුණා. උපකුලපති ජ්‍යෙෂ්ඨ මහාචාර්ය සුදන්ත ලියනගේ මහතා ප්‍රකාශ කළා. පසුගිය සඳා සිට මේ සිකුරාදා දක්වා මේ දවස් පහ තුල ශ්‍රී ලංකාවේ සෑම විශ්වවිද්‍යාලයකම එන්නත් කරන වැඩසටහන ක්‍රියාත්මක වෙනවා. විශ්වවිද්‍යාල ආරම්භ කරන්න කලින් සෑම ශිෂ්‍ය ශිෂ්‍යාවක්ම දිත්ව එන්නත් කරන්නට සහභාගී විය යුතුයි කියලා අපි විශ්වාස කරනවා. සියලු දෙනා විශ්වාස කරන නොවැම්බර් මාසේ 15 වෙනිදා වෙනකොට විශ්වවිද්‍යාල බොහෝ දුරට අවම වශයෙන් කණ්ඩායම් අවම වශයෙන් අවසාන වසර ශිෂ්‍ය කණ්ඩායම් සඳහාවත් විවෘත කිරීමේ හැකියාවක් තියෙනවා කියලා. එන්නත් ලබා නොගන්න අපි මේ වෙනකොට ඒ සම්බන්ධයෙන් කතා කරනවා. අපි එහෙම වුණොත් එහෙම විශ්වවිද්‍යාලයෙන් තරමක් ඈතක තියෙන නිවාසිකාගාරයක් අපි කුලියෙන් ලබාගත් නිවසක අපි ඒ අය රඳවන්න බලාපොරොත්තු වෙනවා. එන්නත්කරණය ලබා නොගත් දරුවන් හෝ ස්වාමින් වහන්සේලා ඉන්නවා නම් ඒ අය සාමාන්‍ය ළමයි එක්ක මිශ්‍ර වීම, විශේෂයෙන් රාත්‍රි කාලයේ මිශ්‍ර වීම බොහෝ දුරට අඩාල කරන්න තමයි අපි විශ්වවිද්‍යාල පරිපාලන විදිහට බලාපොරොත්තු වෙන්නේ. පාසල් විවෘත කිරීමට සියලු දෙනාගේ සහයෝගය ලබා දෙන ලෙස ළමා රෝග විශේෂඥ වෛද්‍ය චන්නද සිල්වා මහතා පවසනවා. පොඩි අවස්ථාවෙන් වුණත් මේ රෝගය පැතිර යාම සිදු වෙන්න පුළුවන්. ඊට අමතරව ඉදිරියේදී පාසල් ආරම්භ කිරීම සඳහා අවශ්‍ය වැඩ කටයුතු සකසමින් පවතිනවා. විශේෂයෙන්ම දරුවන් රෝගය සමාජය තුළ පැතිර යාමේ ශීඝ්‍රතාවය අනුව තමයි කොපමණ ඉක්මනට මේ පාසල් විවෘත කිරීම ශ්‍රී ලංකාව පුරාම සියලු දරුවන්ට සිදු කරන්න පුළුවන්ද කියන එක තීරණය වෙන්නේ. එම නිසා අධීර වශයෙන් මේ ක්‍රියාවලිය සිදු වෙමින් පවතිනවා. දරුවන්ට එන්නත් ශ්‍රී ලංකාව තුළ ඉතා විශිෂ්ට ආකාරයෙන් සිදුවීම් පවතිනවා. පාසල් වයසේ දරුවන්ට අවුරුදු 15-19 අතර වෙනත් රෝගාබාධ නොමැති සාමාන්‍ය දරුවන්ටත් ඉදිරියේදී ඒ ක්‍රියාවලිය ආරම්භ වීම සඳහා දැනට සියලු සැකසුම් සකස් වෙලා තිබෙනවා. වතුපිටිවිල මූලික රෝහලේ බාහිර රෝගී අංශයේ දත්ත පද්ධතිය පරිගණකගත කිරීමේ කටයුතු අද සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් වෛද්‍ය සෙල ගුණවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. ඒක ඉස්සෙල්ලා
මෙම අවස්ථාවෙන් අනතුරුව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා මාධ්‍යට අදහස් පළ කළා. කොවිඩ් රෝගීන්ගේ අඩුවක් තියෙනවා. ඉතින් ඒ රෝහල් වලට අපි අවසර ලබා දීලා තියෙනවා. ඔවුන්ගේ තියෙන සායන නැවත වාරයක් සාමාන්‍ය පරිදි ආරම්භ කරන්න සීමා සාහිත්‍යව තමයි අපි රට විවෘත කරලා තියෙන්නේ. ඉතින් සම්පූර්ණ විවෘත කරාට පස්සෙත් අපි සති දෙකක් නැත්නම් යම් කිසි කාලයක් අපි බලලා තමයි අපි සියලුම සාමාන්‍ය වාට්ටුත් ඒ වගේම අනිකුත් සියලුම ශල්‍ය කර්මයේ හැම දෙයක්ම කරන්න පටන් ගන්න බලාපොරොත්තු වෙයි. විවෘත කරන්නේ සීමාවන් සහිතව. නමුත් ඒකෙන් අදහස් කරන්නේ අපිට අපි කියලා තියෙන සෞඛ්‍ය පුරුදු එකක්වත් අනුගමනය නොකර යන්න කියන එක. මොකද අපි තාමත් රෝගීන් 600ක් 700ක් වාර්තා වෙන ප්‍රමාණයක ඉන්නේ. අපි එන්නත ගත්තත් රෝගේ හැදෙනවා. ඒක හොඳට මතක තියාගන්න ඕනේ. සංචරණ සීමා ලිහිල් කිරීමත් සමග ඇතැම් පිරිස් සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේදයන් අනුගමනය නොකරමින් කටයුතු කරන ආකාරය අදත් දක්නට ලැබුණා. යම් ආකාරයකට මේක පමණ ඉක්මවලා හෝ ඒක අනුගත නොවන තත්ත්වයක් තියෙනවා නම් අනික් සියලු දෙනාගේම යහපත වෙනුවෙන් සමහර විට මේ සීමාවන් තවදුරටත් පවත්වාගෙන යන්න සිද්ධ වෙනවා. ඊයේ දිවයිනේ දිස්ත්‍රික්ක 25න්ම කොවිඩ් ආසාදිතයින් වාර්තා වී තිබුණා. ඊයේ දහසකට අඩුව කොවිඩ් ආසාදිතයින් වාර්තා වී තිබුණා. ඊයේ මෙරටින් කොවිඩ් ආසාදිතයින් 681 දෙනෙකු හඳුනාගත් බවයි වසංගත රෝග විද්‍යා ඒකකය පැවසුවේ. ඒ සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයින්ගේ සංඛ්‍යාව 527,064ක් දක්වා ඉහළ ගියා. ඊයේ මෙරටින් කොවිඩ් මරණ 23ක් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා තහවුරු කර තිබුණා. ඒ සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 13,354ක් දක්වා ඉහළ ගියා. මේ අතර මාස 5කට අධික කාලයකට පසුව අඩුම කොවිඩ් මරණ සංඛ්‍යාව 23ක් ලෙස අද වාර්තා වුණා. ප්‍රතිශක්තිය වුණ පුද්ගලයින්ට තුන්වන මාත්‍රාවක් ලබා දීම ලෝක සෞඛ්‍ය සංවිධානය ඊයේ නිල වශයෙන් අනුමත කළා. එසේම සයිනෆාම් සහ සිනොවැක් එන්නත් තුන්වන මාත්‍රාව වයස අවුරුදු 60ට වැඩි අයට ලබා දීමටත් ලෝක සෞඛ්‍ය සංවිධානයේ අනුමැතිය හිමි වුණා. කොවිඩ් පෙත්තට කඩනම් අනුමැතිය දෙන්නයි මර්ක් සමාගම ඇමරිකාවේ ආහාර හා ඖෂධ පාලන අධිකාරියෙන් ඉල්ලා තිබෙනවා. ඇස්ට්‍රාසෙනකා ප්‍රතිදේහ කොක්ටේල් එන්නත ඉතා සාර්ථක බව නවතම පරීක්ෂණයකින් අනාවරණය වී ඇතැයි මාධ්‍ය වාර්තා කරනවා. දැන් ලෝක කොවිඩ් තත්ත්වය. ලෝක සෞඛ්‍ය සංවිධානයේ වයස අවුරුදු 60ට වැඩි පුද්ගලින් සඳහා සයිනොෆාම් සහ සිනොවැක් සෙන්නත්වල තුන්වන මාත්‍රාව ලබා දීම අනුමත කර තිබෙනවා. මෙම එන්නත් දෙකම නිෂ්පාදනය කරන්නේ චීනයයි. වයස අවුරුදු 60ට වැඩි පුද්ගලයන් සඳහා ලබා දෙන බූස්ටර් එන්නත මගින් වඩා හොඳ ප්‍රතිශක්තිකරණයක් ඇතිවන බව ලෝක සෞඛ්‍ය සංවිධානය පෙන්වා දෙනවා. එසේම ප්‍රතිශක්ති ගුණතාවෙන් පෙළ පුද්ගලින් සඳහාද කොවිඩ් බූස්ටර් එන්නත අනුමත කිරීමටයි ලෝක සෞඛ්‍ය සංවිධානය තීරණය කර ඇත්තේ. තුන්වන මාත්‍රාව එකතු කිරීම වඩා හොඳ ආරක්ෂාවක් ලබා දෙන බව ස්වාධීන අනුමත කණ්ඩායම පවසනවා. අමරිකා එක්සත් ජනපදයේ මර්ක් ආයතනය නිෂ්පාදනය කළ නව කොවිඩ් පෙත්තට වහා අනුමැතිය ලබා දෙන්නයි එම ආයතනය ආහාර හා ඖෂධ පාලන අධිකාරියෙන් ඉල්ලා තිබෙනවා. මොල්නුවීර් නම් මෙම පෙත්ත මරණයේ සහ රෝහල් ගතවීමේ අවධානම 50%කින් අඩු කරන බව සායනික පරීක්ෂණවලින් සනාථ වී තිබෙනවා. වෛරසයට එරෙහි සටනේදී මෙම පෙත්ත ඉතා හොඳ සංදිස්ථානයක් බවයි මර්ක් ආයතනය පෙන්වා දෙන්නේ. තවත් සමාගම් කිහිපයක් දැන් විවිධ කොවිඩ් ප්‍රතිනාශක පෙතිවර්ග අත්හදා බලමින් සිටිනවා. ඇස්ට්‍රාසෙනිකා ප්‍රතිදේහ කොක්ටේල් ප්‍රතිකාර සාර්ථක බවයි වාර්තා වන්නේ. මෙම ප්‍රතිදේහ එන්නත කොවිඩ් ආසාදනය වීම වළක්වන එන්නතක් ලෙසද ක්‍රියා කරන බව පරීක්ෂකයින් පෙන්වා දෙනවා. ප්‍රතිදේහ දෙකක එකතුවකින් මෙම ඖෂධය නිපදවා තිබෙනවා. එමගින් රෝගීන්ගේ මරණ අවධානම 50%කින් අඩුවන බව ඇංග්ලෝ ස්වීඩන් ඖෂධ සමාගම පවසනවා. මෙම ප්‍රතිදේහ ඖෂධය මගින් 72%ක පමණ ආරක්ෂාවක් පෙන්නුම් කරන බවද මාධ්‍ය වාර්තා කරනවා. ජපානයේද වෛරස උදාසීන කරන ප්‍රතිදේහ කොක්ටේල් ඖෂධයක් අනුමත කර තිබෙනවා. රෝග ලක්ෂණ නැති අය සඳහා හද ආරක්ෂා වීමේ පියවරක් ලෙසද මෙම ඖෂධය භාවිත කළ හැකි බවයි ජපාන් පරීක්ෂකයින් පවසා ඇත්තේ. නවසීලන්තයේ කොවිඩ් එන්නත ලබා දීම තවදුරටත් වේගවත් කරමින් සිටිනවා. කොවිඩ් නීති ලිහිල් කිරීමට පෙර හැකිතාක් එන්නත ලබා දීමටයි එරට සෞඛ්‍ය බලධාරීන් උත්සාහ කරන්නේ. එක් දිනක් තුල අවම වශයෙන් කොවිඩ් එන්නත් මාත්‍රා ලක්ෂයක් ලබා දීමට සූදානම් බව අගමැතිනි ජසින්ඩා අර්ඩන් මාධ්‍යයට පවසා තිබෙනවා. ඇය වයස අවුරුදු 12ට වැඩි ජනගහණයෙන් ඉල්ලා ඇත්තේ එන්නත ලබාගෙන නවසීලන්තයේ ලෝකයේ ආරක්ෂිතම රට බවට පත් කිරීමට එක්වන ලෙසයි.
කොවිඩ් රෝගය හා සම්බන්ධ භයානක රුධිර කැටිගැසීමක් පිළිබඳ යුරෝපීය අධ්‍යයනයකින් හෙළිව තිබෙනවා. බරපතල නොවන කොවිඩ් රෝගීන් තුල මෙම රුධිර කැටිගැසීමේ රෝගී තත්ත්වය හඳුනාගත් බවයි වාර්තා වන්නේ. සාමාන්‍ය කොවිඩ් රෝගීන්ට ප්‍රතිකාර කිරීමේදී මෙම රුධිරයේ කැටිගැසීමේ අවධානම ගැන වෛද්‍යවරුන් දැනුවත්ව සිටිය යුතු බව යුරෝපීය අධ්‍යයනය පෙන්වා දෙනවා. ඇවිදින මන්ති රුධිරකිරීම දැන් ගුටිබෙට හෝමාරුව දක්වා වර්ධනය වෙලා නාවලපිටියේ ජයතිලක ක්‍රීඩාංගණයේ ඉදි කෙරෙමින් පවතින ඇවිදින මන්තිරුව අසල හිටපු සභාපති හා වත්මන් සභාපති ගුටිබෙට හෝමාරු කරගත්තා. නාවලපිටියේ ජයතිලක ක්‍රීඩාංගණයේ රුපියල් මිලියන 20ක වියදමින් නිදිවන ඇවිදින මන්තිරුවක් සම්බන්ධයෙන් සොයා බැලීමට නාවලපිටියේ නගර සභාවේ හිටපු සභාපතිවරයා ඇතුළු පිරිසක් එම ස්ථානයට පැමිණි අවස්ථාවේදී ක්‍රීඩාංගණයේ ප්‍රධාන ගේට්ටුව නගර සභාව විසින් වසා දමා තිබුණා. හිටපු සභාපතිවරයා ඇතුළු ආධාරකරුවන් පිරිස ක්‍රීඩාංගණයේ අසල රැඳී සිටියේදී එම ස්ථානයට පැමිණි වත්මන් සභාපතිවරයා සහ නාගරික මන්ත්‍රීවරුන් ඇතුළු ආධාරකරුවන් පිරිසක් අතර උණුසුම් තත්ත්වයක් ඇති වුණා. හෙමවස්ථාවේ ගුටි බැට හුවමාරුවක්ද සිදු වුණා. දෙපාර්ශවයේම ගුටිබැට හුවමාරුව පාලනය කිරීමට නාවලපිටිය පොලිසියටද මැදිහත් වීමට සිදු වුණා. ගැටුමෙන් සමගි ජනබලවේගයේ ආධාරකරුවන් 3 දෙනෙකු තුවාල ලැබුව අතර ඔවුන් නාවලපිටිය දිස්ත්‍රික් මහරෝහල වෙත ඇතුළත් කෙරුණා. ගොවියා සහ පාරිභෝගිකයා අන්ත අසරණ වී ඇති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. එපාවල කට්ටියාව ප්‍රදේශයේ ගොවීන්ගේ ගැටලු නිරීක්ෂණයට එක් වූ අවස්ථාවේදී ඔහු මේ බව ප්‍රකාශ කළේ. එක පැත්තකින් තෙල් පොහරනේ තවත් පැත්තකින් බඩු විල අහස උසට යනවා. මොකද්ද මේක ගැන කෘෂිකර්ම ඇමතුමා කියන්නේ? මේ රටේ කිසිම ප්‍රශ්නයක් ගොවි ජනතාවට නැtei කියන කාරණාව දිනපතාම කියනවා. වෙළඳ ඇමතුමා කියනවා ජනතාවට කිසි ප්‍රශ්නයක් නැහැ. බඩු විල හොඳ තත්ත්වයක තියෙනවා කියලා. මේ පුදුම අසහනයක් මේ රටේ ගොවි ජනතාවට තියෙන. පාරිභෝගික ජනතාවට අද උහුලා ගන්න බැරි විදියට බඩු විල ඉහළ නැහැ. කඩා වැටුණු ආර්ථිකයක් නිර්මාණය වෙනවා. තව නොබෝ දිනකින් මේ ආර්ථිකයේ කලමනාකරණය කරන්නට කටයුතු නොකරොත් අපේ රට බංකොලොත් රටක් බවට ප්‍රකාශයට පත් කරයි. රට බංකොලොත් වුණාම මොනම විකල්පයකටවත් රට ගොඩ ගන්නට බැරි තත්ත්වයක් නිර්මාණය වෙනවා. එතකොට කෑකෝ ගහලා වැඩක් නැහැ. අර පක්ෂයයි මේ පක්ෂයයි බංකොලොත් වෙච්ච රටක් ගොඩ ගන්නවා කියන එක කාට වුණත් අසීරු කාර්යයක්. මේ විදිහට ගොවියා මහා ණය බරින් පටවන කොහොමද ගොවියා පහු ණය ටික ගෙවන්නේ? නිෂ්පාදනයේ පණුව ගහලා ප්‍රමිතියක් නැහැ වෙළඳ පොලක් නැහැ ගැනුම් කරුවක් නැහැ මේකින් සිද්ධ වෙන්නේ මේ රටේ ගොවිතැනට තැනක් නැහැ ගොවි ජනතාවට වටිනාකමක් නැහැ ඕනනම් සියදිවි විනාශා ගන්නලේ කියන පණිවිඩය තමයි මට පේන විදියට මේ ආණ්ඩුව ගොවියට ලබා දෙන පණිවිඩය. මෙවර 2020 ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලිය සඳහා සහභාගී වන ශ්‍රී ලංකා කණ්ඩායමේ නව ඇඳුම් කට්ටල දෙකක් ICC වෙබ් අඩවියේ පළ කර තිබෙනවා. අද දින ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායම බංගලාදේශය සමග පුහුණු තරගයකට සහභාගී වීමට නියමිතයි. මෙවර ලෝක කුසලාන 2020 ක්‍රිකට් තරගාවලියට තවත් ඇත්තේ දින 5ක් පමණයි. මෙවර ලෝක කුසලාන 2020 ක්‍රිකට් තරගාවලියට නිර්මාණය කළ ශ්‍රී ලංකා කණ්ඩායමේ නව ඇඳුම් කට්ටල දෙකක් ICC වෙබ් අඩවිය විසින් අද දින අන්තර්ජාලයට මුදා හැර තිබුණා. මේ අතර 2020 ලෝක කුසලානයට මුහුණ දීමට ප්‍රථම පැවැත්වෙන පුහුණු තරගයක් බංගලාදේශය සහ ශ්‍රී ලංකාව අතර අද පස්වරු 7:30ට ආරම්භ වෙනවා. මේ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමට සුබ පැතුම් මෙක් කරන කාන්තා දැල්පන්දු ජාතික කණ්ඩායමේ හිටපු පුහුණුකාරිනී තිලකා ජිනදාස මහත්මියා 2014 අපි වර්ල්ඩ් ක්‍රිකට් චැම්පියන්ෂිප් එක දිනාගත්තා. ඒක අපිට අදටත් හොඳටම මතකයි. මේවර අපේ කණ්ඩායම සහභාගී වෙන්නේ අලුත් නායකයෙක් යටතේ තරුණ කණ්ඩායමක් විදියට. මම මේ හැමෝටම සුබපතනෝ අපිට මේ ලැබිච්ච ජයග්‍රහණය නැවත ලබා දෙන්න කියලා. ඒ වගේම මේක විශේෂ අවස්ථාවක් විදියට මම දකිනවා සියත මාධ්‍ය ආයතනයට මේක විකාශන අයිතිය ලැබිච්ච එක. මම ඔවුන්ටත් සුබපතනවා මේ ලංකාවේ වෙසෙන ක්‍රිකට් ලෝලින්ට මේ අවස්ථාව ලබා දුන්නට සජීවීව තරඟ නගන්න. ඒත් සමගින් සියත ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් යලිත් හමුවීම් රාත්‍රී 9:35ට. ඔබට සුවදායි සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න.
වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.